ස්වාමීන් වහන්සේ, දැන් ඔබ වහන්සේ පැහැදිලි කරන ආකාරයට මෙවැනි ව්‍යසනකාරී අවස්ථාවන් වලදී බොහෝ දෙනා අකුසල් රැස් කරගන්නවද? මෙහෙමයි, කොයි පැත්තෙන් වුණත් ලෝභ ද්වේෂ මෝහයන් ඇති කරගන්නවා. දැන් කොච්චරනම් අය මේ ගම් වතුර නිසා බයිනවද එක එක පාර්ශවයන්ට. දැන් කෙනෙක් ආධාරයක් දෙන්නේ, දැන් කෙනෙක් ගිහිල්ලා අපි කියමු රුපියල් ලක්ෂයක වතුර බෝතල් දෙනවා. ඒ ලක්ෂයක වතුර බෝතල් දෙන්නේ තව පාර්ශවයකට බැන බැන. මේගොල්ලෝ කරන්නේ මේ කල යුත්තේ මේගොල්ලෝයි කියලා බැන බැන තමයි අර ලක්ෂයක වතුර බෝතල් දෙන්නේ. තේරෙනවද? ඒතර අර පිනට වඩා බලවත් අකුසල් මූලයන් පිටිපස්සේ ඒක තමයි මාරයා ලෝකේ නිර්මාණය කරලා තියෙන්නේ. ඒක ඇස් බැන්දුම, සංස්කාර කියන්නේ ඇස් බැන්දුම, විඥානය කියන්නේ මැජික් කරුවෙක්. එයා පිනට යන ජනතාව යොමු කරනවා, දැනීම් සකස් කරනවා පිනට. ඒ පිනට සකස් කරන්නේ පිනට වඩා බලවත් අකුසල් මූලයක් එයාට රැස් කරලා දීලා. ඒක තමයි ලෝකයේ දවසින් දවස විනාශය කරා ගමන් කරන්නේ. ඒ නිසා අපි මේවා ගැන කොච්චර කතා කළත් නෝනා කවදාකවත් මේවා නැවතීමක් සිද්ධ වෙන්නේ නැහැ. අදට වඩා බියකරු, අදට වඩා විෂම, අදට වඩා විනාශකාරී ලෝකයක් හෙට බිහි වෙන්නේ. ඒක වළක්වන්න කිසිම පාලකයෙකුට බැහැ. දැන් ඊට අදාළ ධර්මතාවයන් සමාජය තුළ මේ ලෝභ, ද්වේෂ, මෝහයන් සිල්පද බිඳීම් විසින් සකස් කරලා ඉවරයි. ඒ නිසා මේ සියලු ව්‍යසනයන් හඳුනගෙන දැනගෙන නෝනා අපි දක්ෂ නම් දුක කියන කාරණය තුල ඔබ ඉන්නවා නම් දුකට හේතුව තමාමයි කියන කාරණය දැකලා දුකෙන් මිදීමේ මාවත ආර්ය අෂ්ටාංගික මාර්ගය ශක්තිමත් කරගත්තොත් ඔතන තමයි නෝනා සැබෑම ප්‍රතිඵලය අපි ලැබුවා වෙන්නේ. ඉන් මෙහා ඉතින් අපි ගම් වතුරට බයිනවා, නියඟට බයිනවා, බැන බැනා බැන බැනා බැන බැනා යහපත් කාල ගුණයකදී ඇලෙනවා. මේ දෙක තුලින්ම අපි නැවත නැවත ලෝභ ද්වේෂ මෝහයන් එච්චර ඒකනේ කරන්නේ අපි. යහපත් කාලගුණික තත්ත්වයක් තිබ්බොත් ඒ කාලගුණික තත්ත්වය තුල කාමාස්වාදයන් ඇති කරගනිමින් එතෙන්ටත් අපි ලෝභ ද්වේෂ මෝහයන් ඇති කරගන්නවා. අයහපත් කාලගුණයක් තිබ්බොත් ඒක නිසා අපි නැවත ලෝභ ද්වේෂ මෝහයන් ඇති කරගනිමින් ආයිමත් අපි මේ දෙක තුලින්ම යහපත් කාලගුණයත් අයහපත් කාලගුණයත් කියන කාරණා දෙක තුලින් නැවත නැවත අකුසල් මූලයන් සකස් කරගෙන යන ගමනක් තමයි යන්නේ. ඒ නිසා ඉතින් අනාගතේ නෝනා අපිට මධ්‍යස්ථ කාලගුණයක් කවදාකවත් බලාපොරොත්තු වෙන්න බැහැ. මොකද වර්තමානයේ මධ්‍යස්ථ කාලගුණය තුලිනුත් අපි වඩන්නේ ලෝභ ද්වේෂ මෝහ නම්, විකෘති කාලගුණික තත්ත්වයන් තුලිනුත් අපි ලබන්නේ ලෝභ ද්වේෂ මෝහය නම්, එහෙනම් නෝනා අපි දෙපැත්තෙන්ම අපි ලබන්නේ නැවත නැවත විනාශයට අදාළ ධර්මතාවයන්මයි. ඒ නිසා අපිට අත්වැල් බැඳගෙන මේ ගමන යන්න බැහැ. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න මේ වැස්ස, මේ ගම් වතුර, මේ විනාශය ජීවිතයේ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න අවශ්‍ය සුන්දර කමටහන් මේ විනාශය තුල ගැබ් වෙලා තියෙනවා. ඒ සුන්දර කමටහන් ජීවිතය තුලින් මතු කරගෙන විඳින්නේ දුක ඔබ නම් දුකේ නිර්මාණකරු ඔබ මේ කියන කාරණේ දැනගෙන දුකට අදාළ තෘෂ්ණාව සියුම් කරන්නා වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය ශක්තිමත් කරගන්න..